ඇස් දෙක ඉල්ලද්දි නින්ද මගේ සාක්කු දෙකේ ඉල්ලනවා සල්ලි කියලා අපේ කියලා තියෙනවා මලියා. ඉතින් හැමදේම ප්‍රේක්ෂකයෝ එහෙම ඉල්ලනවා, ඊට පස්සේ වටේ ඉන්න කට්ටිය වෙච්ච දේවල් ගැන. හැබැයි මගේ ඇස් දෙක පොඩ්ඩක් නින්ද ඉල්ලනවා, මට පොඩ්ඩක් පොඩි රෙස්ට් එකක් ඕනේ. මං හිතන්නේ අවුරුද්දක් විතර මං ඉස්සරහට දකින්නම නැති වෙයි. මං පොඩ්ඩක් පැත්තකට වෙලා ඉන්නවා. ඇත්තටම සජින් කියන්නේ මගේ සහෝදරයා. ඉතින් කෙලින්ම මිනිහා මගේ කෙලින්ම ලිල් හොමි. ඉතින් හරි සතුටුයි. කියන්නේ මං මෙතෙන්ට අද ආටිස්ට් කෙනෙක් ඒ සීන් එකේ නෙමෙයි ඇත්තටම ආවේ. මං ආවේ මගේ සහෝදරයාගේ එයාගේ දියුණුව දැකලා යන්න. ඉතින් ඒ ගමන්ම වැඩේට පොඩ්ඩක් දායක වෙනවා. කියන්න දෙයක් නෑ, වැඩේ ලස්සනටම තියෙනවා එයා. බොහොම ස්තුතියි. ඔයාලට අයියේ ඉතින් මල්ලිට තව වෙන දෙයක් ඕනේ නෑ. ඔයා ලස්සනට ඉන්නවා නම් මට එච්චර තමයි සුඛ. ආදරේ. බොහොම ස්තුතියි..